Hi, Vice good afternoon, all of you. Good evening. Okay, please tell me, can you hear me? Pute, ma ehenawada kiyanna? Yes. Tell me. Message can be there. Thank you, balla. Ma ehenawada kiyala pute? Thank you, ma ehenawada kiyala? Yes, pain of our name, Miam. Hi. Let's set up a pain of electric motor pain on it. Hi. Yes. I had a man, signal like with some hard. Clear pain or clear the mouth, motor pain of our name. Hi. Hi, our name. Hi, good day. Better but I come here. Hi. वैडे पढ़ाएंगे हम हाँ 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 ये बोले मैं वैडे पढ़ाएंगे हम मैं तमाई दाहना मैं इसे मिलने का लगना है कि यानि तो यानि नहीं बल्कि उनके निकट ना आ रहे मुकाद देने की बात वैडे इतने मुकाद लाना हाँ ये मैं पासे कि यानि विस्तार लगता है बल्कि मेरे का नवी वैदी बरकरार का बैठे एक निशा वैरी एक का बाहिमु ढगाक डाला हरी तब तो वेरे पुलवान किया ला पैसिव टाइम सुपीरियर पुलवान किया मंदार ना हरी क्या ना पैसिव अवलक नहीं उन्होंने पुलवान किया था ना रे पैसिव आता ही तावे कदावसी ही मिला पैसिव ताव दावस अदर तेक तावे कदावसा ये तो कर पैसिव इबर है इटे पासे पेपर का hari natta ubalada prashna 500 paper ekak denawa nagani prashna 500 paper ekak lahatiya me wenakam ubanna thiyena okkogema prashna 500 karala denawa harida etakota passive harida passive puta thawa thiyenawa mata adanam karanawa 10 neme 19 wen sammanthre yedi mokada present perfect tense present perfect tense hari hari me present perfect tense ekedi meka active ne puta passive bala no den ai me passive attaram ai me api igena ganne hari attaram ai me igena ganne passive active ai attaram igena ganne oba dannawa passive ai attaram igena ganne man aaya podak matak karama active ai attaram igena ganne active voice ada adin aap set ekek innawana active voice ai attaram igena ganne ai me passive puthi api attaram igena ganne dan mata balana kata paada man kiyala ai me hari active voice passive voice ai me igena ganne hari mama messages karanne podak wahanawa mata ona welawata vitharam man danna hari hari पुते आई एक्टिव वॉइस एंड पैसिव वॉइस मैं मामा आई मत करना पुते ज्वाइन में लाना थी हूँ आई सेट पे अलग ग्रुप पे कर हर दर ज्वाइन में लाना थी हूँ ग्रुप पे कर सेट पे अलग हर मैं तमाई मतलब ये वॉलेबल क्लास से का एवनाट मैं तेरे इन्हों आटना वे दहाई कोला एवनाट मेरे दहाई कोला है खास से का दहाई कोला है क्लास से के है भाई आटना वे दहाई कोला हाँ कम ही ना अवल अपने मुकदमे होंगे सिलेबस से का मैं के तीन नहीं सा हर मैं यहाँ तो पैसिव वॉइस आने हर दर पुते एक हिंदा अलग तेंग आप उन्हें वाला नोट तेंग करने वाला सेट पे आला मैं ग्रुप पे गटर अरे पैसिव वॉइस अदर ऊपर बैरी हो खाली वीडियोस ठीक है बाला ला अदर मैं वीडियो का आय बता करेगा नहीं मेरे बढ़ता करना प्रॉब्लम वही किया मार्किट हरे अतारी ने पा इंग्लिशी अदर विशास आवा लामाएंगे बड़ा विशास होंदा आड़ी मालूने मेरी का मदर बता रहा हूँ तेरे में हमारे में एक्टिव वॉइस से आता तो तेरे में मैं बटा मेरे में हमारा आई आई मां हैव ऐसे बता रही है ना को आई हैव हेल्प मी आई हैव हेल्प हिम एक ऐसे बात है मामा होटल उदाउ कर ला दी ना मामा होटल उदाउ कर ला दी ना हाँ मैं एक्टिव वॉइस के लिए वैधगत तो नहीं मुकाद एक्टिव वॉइस के लिए वैधगत तो नहीं मेरी घर को लायल लेकर आई खाऊं दर मुट्ठा बड़ा डैंग पिंक कर ला तीनों आदमी के लिए हुआ पर आखिर नहीं हो मामा पिंक कर ला तीनों
කාට කරපුවාද කියන එක වැදගත්. ඔයා කරපු ටිකට වැදගත්ුනේ. new active voice වල. හරි. දැන් passive voice වලදී වැදගත් වෙන්නේ මොකද්ද? passive මේ passive voice වලදී මම එදත් ඔයාලට කිව්වා passive කොන්න මෙයාට අපි කියනවනේ මොකද්ද පුතේ subject එක මෙයාට කියනවා verb එක මෙයාට කියන object එක හරි සමහර අය ඉඳන්නේ passive voice පැත්තට මාරුද passive voice සිරාවටම ලියන හරි මේ මොකද කරන්නේ අපි passive එකේදී නේද අපිට වැදගත් වෙන්න මෙයා මේ මේ වගේ පට ලස්සනට වාක්‍ය හදන්න පුළුවන් අපි හිතන්නට පටන් ගන්නවා වැඩි බලන්න passive එතකොට ඉවරයි active ඉවරයි අපි පටන් ගන්නවා වාක්‍ය හදන්න ලබන සතියේ වගේ නම් ලබන මාසෙ මුල වගේ නම් වාක්‍ය හදන්න පටන් ගන්නවා මේ මාසෙ මම ඔබට කිව්වා passive ඉවර කරනවා කියලා හරි මම ඉවර කරා ගිය කට කලින් grammar ඉවර කරනවා කිව්වා ඉවර කරා හරි තව වැඩ කොටක් තියෙනවා letter writing නැද්ද කියලා අහනවා නැතිනවා notice නැද්ද අහනවා නැතිනවා ඒ සියල්ලමත් තියෙනවා තාම හරි charts ඒවා ඔක්කොම අපි කරමු හරි මේ ඔන්න I help him දැන් මොකද වෙන්නේ දැන් මොකද වෙන්නේ දැන් මෙයාම වැදගත් වෙනවා එහෙනම් අපි මූව දාන උඹලට දැන් මොකද මෙයා මුලට දාලා මෙයා මෙන්න මෙහිම වෙලා යනවා හරි එහෙනම් මොකද වෙන්නේ he දැන් මොකද වෙන්නේ මෙයා part participle නේ එතකොට අපි පොඩ්ඩක් මෙන්න මෙයාව බලන්න ඕනේ අපි ඒවගත් කතා කරමු උත්තරේ විතරක් කියන්න he මොකද he have been help කියලා විතරක් he have been help කියලා විතරක් මේ හරි මේකදී තේරුම තමයි මම ඔහුට උදව් කරලා තියෙනවා හැබැයි මෙතෙන්දී තේරුම මොකද ඔහුට උදව් කරලා තියෙනවා ඔහුට උදව් කරලා තියෙනවා මම ගෑවිලාවක් නැහැ කැමති නම් මට දාන්න පුළුවන් බයි මී කියලා මාව ගෑවිලා වන්නම් බයි මී කියලා අපි කතා කරුවා හරි මතක තියාගන්න ඔයා කියන වාක්‍යය ඔයාට වැදගත් වෙන්නේ වාක්‍යයේ සබ්ජෙක්ට් එක නෙමෙයි වාක්‍යයේ සබ්ජෙක්ට් එක නෙමෙයි නේද වාක්‍යයේ ඔබ්ජෙක්ට් එක නම් ඔයා හැම වෙලෙම ඔබ්ජෙක්ට් එක මුලට දාලා ලියන්න ඕනේ. එතකොට දැනගන්න ඕනේ මෙන්න මේක. උදාහරණයක් විදිහට පරිසරය රැකගන්න. එතකොට පරිසරය රැකගන්නවා කියන්නේ කියද්දි දැන් මම පරිසරය රැකගන්න මේ වගේ දේවල් කරනවා. මේ වගේ දේවල් කරනවා. එහෙම නෙමෙයි කියන්නේ පරිසරය රැක ගැනීම සඳහා මෙන්න මේවා කරනවා. මෙන්න මෙහෙම. අන්න එහෙමයි පටන් ගන්න. මුලට දාන්නේ මොකද? පරිසරය. අන්න එහෙමනම් මතක තියාගන්න. එහෙනම් මාර්ග විදිහට මේ පැසිව් කියන වෝඩ් එකම අපි SSM ලියන්නේ. හරිද? හේතුව තමයි දැන් හිතන්නකෝ අධ්‍යාපනය ගැන කතා කරනවා කියලා. Education. අධ්‍යාපනය. එහෙනම් අධ්‍යාපනය හැම වෙලෙම මූලට දාලා තමයි ලියන්න ඕනේ. හරි? එතනද? හරි. එහෙනම් ඔන්න වැඩේට පටන් ගන්නවා. අපි ඒවට ඉස්සරහට යනවා. මෙන්න පුතේ අපේ හරය ඇක්ටිව් වොයිස් කියන්නේ මේ හින්දා පැසිව් වොයිස් කියන්නේ මේ හින්දා හරි වැඩේට පටන් ගන්නවා 9ට ක්ලාස් එක ඉවර වෙනවා හරි මෙතන මුල අපි යනවා මෙතන මෙතෙන්ට හරි මෙතෙන්ට යනවා හොඳට බලා ගන්න අපි යන්නේ මේ 19 වෙනි සම්මුත්‍රණය හරි මෙතන මෙහෙම උදාහරණයක් තියෙනවා මෙන්න මෙයා මෙන්න මෙහෙම කියනවා වාක්‍ය හැදෙන විදිය වාක්‍ය හැදෙන විදිය මෙන්න මෙයා මෙහෙම කියනවා ඇක්ටිව් වොයිස් වල වාක්‍ය හැදෙන්නේ මෙන්න මෙහෙමද ඔයාලට දීලා තියෙනවා ස්ට්‍රක්චර් එක මොකද්ද සබ්ජෙක්ට් එක දීලා තියෙනවා ආයෙ මොකද්ද have නැත්නම් has දීලා තියෙනවා තව මොකද්ද part participle මම PP කියලා ගන්න part participle from the of the verb of the verb තව සබ්ජෙක්ට් එක have has part participle of the verb and object හරි උදාහරණයක් අපි ලියමු හරි මෙන්න මෙහෙම ලියන්න පුළුවන් මේක ලියලා නැහැ හරි මම උදාහරණයක් කියනවා මොකද්ද be have finished we have මම ඊට වඩා ලේසියක් කියන්නම්කෝ we have drunk some water we have drunk some water ඒ කියන්නේ මොකද අපි වතුර ටිකක් බීලා තියෙනවා අපි වතුර ටිකක්
හරි දීලා තියෙනවා මේ සම් බෝඩ් එකට එක එක ඒවා දාගෙන ඒ දීලා තියෙන ඕන අපිට අදාළ පුළුවන් හරි මේ පැසිව් වෙද්දි මොකද වෙන්නේ පැසිව් වෙද්දි පැසිව් මේ ඇක්ටිව් පැසිව් වෙද්දි මතක තියාගන්න වෙන්න මෙයා එනවා මුලට මොකද්ද එහෙනම් මොකද්ද මේ ඔබ්ජෙක්ට් එක මෙතෙන්ට එනවා මොකද්ද ඔබ්ජෙක්ට් ඔෆ් ද මොකද්ද ඔබ්ජෙක්ට් ඔෆ් ද ඇක්ටිව් සෙන්ටෙන්ස් ඇක්ටිව් වර්බ් එකේ ඇක්ටිව් එකේ ඔබ්ජෙක්ට් එක මෙයා මෙතෙන්ට එනවා හරි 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 ඔය ඔබ්ජෙක්ට් එක මෙයා මෙතෙන්ට එනවා හරි මොකද්ද ඔබ්ජෙක්ට් එක මම කියන්න ඊට පස්සේ මොකද්ද පොතේ have has එක මෙතෙන්ට එනවා have නැත්තම් has එක මෙතෙන්ට එනවා have has එක මොකද්ද මේ ඔබ්ජෙක්ට් එක මෙතෙන්ට ආවා ඊට පස්සේ have has එක එනවා තව මොකද එන්නේ මෙතෙන්ට අවුත් එයි මේ මෙතෙන්ට එනවා been එක වෙනත් object of the active sentence ඔන්න හරි ඊට පස්සේ have has එක ඊට පස්සේ been එක හරි මන plus මොකද past participle verb එක මම කියනවා මොකද pp of the verb past participle එක මතක තියාගන්න ඔයාට මේක පට්ටම ලේසි ඇයි මෙයාටත් භාවිතා වෙන්නේ same මෙයාටත් භාවිතා වෙන්නේ same එකමයි මෙයාටත් භාවිතා වෙන්නේ එකම verb එක මේක පට්ට ලේසි ඇයි I have has එකෙන් අපි යූස් කරන්නේ මොකද්ද perfect tense එකේදී verb එක part participle මෙතනත් verb එක part participle හරි ඊට පස්සේ මොකද වෙන්නේ ඔන්න ආයෙ මොකද්ද මෙතෙන්ට පේනවද දන්නේ පේනවා ආයෙ එකතු වෙනවා by ආයෙ එකතු වෙනවා by and තව මොකද්ද දැන් මොකද වෙන්නේ මෙතන subject එක මොකද වෙන්නේ දැන් subject නිකන්ද object මොකද එහෙනම් subject of the active දෙක මාරු වෙනවා නේ මොකද වෙන්නේ ඔන්න subject of the මොකද active active voice එකේ active sentence එකේ subject හරි එහෙනම් මොකද වෙන්නේ මම උදාහරණයක් පෙන්නනවා මෙයාව ගන්නවා මෙතෙන්ට active voice එකේදී මෙයාව මෙතන ගන්නවානේ එහෙනම් මන්න some water හරි දැන් මොකද වෙන්නේ සම් වෝටර් දැන් ඒක වචනද බහුවචනද මෙයා ඒක වචන කියන අපි දානවා හැස් කියලා මෙයා ඒක වචනයි ඇයි මෙතන හැව් දැම්මනේ ඇයි හැව් කියුවා මෙයා ඇවිල්ලා ප්ලුරල් හින්දා දැන් ඇයි හැස් දැම්මේ මෙයා ඇවිල්ලා ඒක වචන හින්දා එතන මෙයා ඇවිල්ලා ඒක වචනයි දැන් මෙතන මු ඉන්නේ ඒක වචනේ හරි එහෙනම් මොකද වෙන්නේ දැන් මෙතෙන්ට දානවා නේ දැන් මෙතෙන්ට දානවා මොකද D පාට් පාට් මේකම මෙතෙන්ට එන්න පුළුවන් එහෙනම් මොකද from හරි දැන් මොකද වෙන්නේ by මෙයා මෙතෙන්ට එද්දි මොකද වෙන්නේ මේ as වෙනවා ඔන්න ඔකයි අපි ඉගෙන ගන්න හරි හරි මේක ගහගන්න අවුල් තියෙනවද තව පැහැදිලි කිරීම අවශ්‍යද පුතේ මැසේජ් එකක් දාන්න අවුල් තියෙනවද පැහැදිලි කිරීම ඕන නම් මැසේජ් එකක් දාන්න හරි දැන් මැසේජ් කරන්න පුළුවන් හරි දැන් බලන්න මොකද්ද කේස් එක මේකේ තියෙන්නේ කියලා හරි දැන් පැහැදිලිව ලියා ගන්න තව උදාහරණ දෙනවා හරි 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 තේරුණාද මේක නැති මේක දැනගත්ත එකට යමක් නැහැ මේක හරි නෙගටිව් ෆෝම් එකේ ක්වෙස්චන්ස් හදන විදිය ඒවා ක්ලාස් එකේදී ඉගෙන ගමු සෙමිනාර එකේදී මෙහෙම කරමු පැහැදිලි නෑ සර් හරි මොකද වෙලා තියෙන්නේ බෝඩ් එක පැහැදිලි නෑ තව පැහැදිලි කරන්න ඕනි හරි මලේසි බෝඩ් එක ක්ලියර් නෑ සර් පැහැදිලි මේ බෝඩ් එක ක්ලියර් නැති අය තව ඉන්නවද ලෝඩ් එක කියන එක කියලා පැහැදිලි මදි සර් පැහැදිලි සර් මේ බෝඩ් එක පැහැදිලි පැහැදිලි නැද්ද ලයිට් එක වැඩි දැන් හරි මේ සමහර අයට මේ දවස්වල වයින්ින්ද ක්ලියර් නැහැ මටත් ක්ලියර් නැද්ද දන්නේ ලබන සතියේ වෙද්දි මේ ගැටලුව විසඳෙයිලා රු මගේ ඉන්ටර්නෙට් මම චේන්ජ් කරා රික්වෙස්ට් කරලා තියෙන ලබන සතියේ ඒක හරියනවා එතකම් මේ කට් එක ඊට පස්සේ ඉතින් ආය ගෙදර ඉඳන් ගන්නවා වගේ තමයි හරි
හරි හරි අවුලක් නැහැනේ හරි මේ තාම වාක්‍යයක් හරියට ලියන්න තේරෙන්නේ නැහැ හරි ඒක ඔක්කොම කරමු මේ මේ මගුල් ඔක්කොම තේරෙන්නේ නැතිව මට මැසේජ් එකක් දාපල්ලා අපි ලබන සතියේ පටන් ගන්නවා අර හිත හොද පැටවගේ පන්තිය ඒකට සෙට් වෙන්න කැමති මේ බොරුවට පුළුවන් උනන් එන්න එපා ඒකට මෙලෝ රහක් නැති බැරි මුන් වරෙල්ලා හරි ඔබලව සෙට් කර ගන්නවා මට මැසේජ් එකක් දාපල්ලා සර් එන්න කැමති මට මුකුත් තේරෙන්නේ නැහැ කියලා උන් විතරක් කරුණා කරලා වරෙලා අනිත් පුළුවන් උනන් දාන්න බා මැසේජ් එක 10:21:750 අනිත් පුළුවන් උනන් දාන්න බා මේකට බැරි මුන් විතරක් දාපල්ලා හරි ඉංග්‍රීසි බෑ කියලා මැසේජ් එකක් දාපන් පුතේ ගෝ ඇඩ් කර ගන්නවා අර හිත හොද පැටවගේ පන්තියට දැන් තව ළමයි 15ක් වැඩි 100 වෙන්න එතකොට හරි හරි මෙන්න මේක හරි මේ යනවා ප්‍රශ්න වලට මෙන්න මෙහෙම එකක් තියෙනවා ඔන්න මේ මේවා දැන් ලොකුවට හිතන්න එපා සිම්පල් එක බලන්න හරි ලොකුවට හිතන්න එපා මේවා ලොකු අමාරු දෙයක් නෙමෙයි හරි පොඩ්ඩක් සිම්පල් හිතපන් පුතේ හරි මෙන්න මෙහෙම I have written a story. මේ පළවෙනි එක මෙහෙම කියන ඇක්ටිව් වොයිස් එක මොකද? I have මොකද? මේ written. ඔයා දන්නවනේ මේ ඇක්ටිව් වොයිස් දාන්න නැතුව පැසිව් වොයිස් කරන්න බෑ. ඇක්ටිව් වොයිස් දාන්න නැතුව පැසිව් කරන්න බෑ. මේවා පුළුවන් වෙන්නේ. I have written a story. මේවා බැරි නම් පුතේ මගේ කලින් වීඩියෝ බලපන්. හරි. දැන් මොකද වෙන්නේ? පැසිව් කරද්දි ස්ටෝරි තමයි ඔන්න මුලට එනවා ස්ටෝරි එක තමයි ඔබ්ජෙක්ට් එක නේද එහෙනම් මොකද මම කියන්නේ මේකද කියන්නේ I have written a story මම කතාවක් කියලා තියෙනවා I have written a story මම හරි මම කතාවක් කියලා තියෙනවා හරි මම කතාවක් කියලා තියෙනවා හරි ඊට පස්සේ මොකද වෙන්නේ දැන් මොකද වෙන්නේ කතාවක් කියලා තියෙනවා කැමති නම් ඕන නම් මම විසින් කියලා දාන්න පුළුවන් හරි හරි වෙන මෙහෙමයි වෙන්න මෙයා මුලට එනවා ඒ කියන්නේ මොකද ඒ ස්ටෝරි කියන එක මෙයා මුලට එනවා ඒ ස්ටෝරි දැන් මොකද වෙන්නේ අන්න දැන් මෙයා මෙතෙන්ට දාන්න කලින් දැන් හැව් හැස් ගන්නනේ මෙතන හැව් උඩ හැස් ගන්න හැව් උඩ හැස් ගන්න හරි මෙතන පුංචි ප්‍රශ්නයක් තියෙනවා හරි දැන් මොකද වෙන්නේ මෙතන පුංචි ප්‍රශ්නයක් තියෙනවා පුතේ ගිහිල්ලා බලනවා මොකද දාන්න ඕනේ කියලා හරි එතකොට සිලෙක්ට් කරන්නේ මොකද්ද? සිලෙක්ට් වෙලා ඉන්නේ මොකද්ද? මතක තියාගන්න. මෙයා ඒක වචනයි එන්නේ හෑස් එකට. මෙයාම තමයි දාන්නේ. එහෙනම් අපි දානවා. ඒ අන තේරෙනවද? මේකෙදි පොඩි ඔයාලට සිලෙක්ෂන් එකක් තියෙනවා, චොයිස් එකක් තියෙනවා. මේකේ චොයිස් එක තමයි සිංගියුල එක. A story has දැන් මොකද වෙන්නේ? A story has been. A story has been written. මතක තියාගන්න මෙයාම තමයි මෙතන දාන්නේ. ඇයි ඒ? පාට් පාර්ටිසිපල් එක. වර්බ් එකේ පාට් පාර්ටිසිපල් තමයි රිටන් කියන්නේ. හරි. හරි මලේසි හැව් එකේ වර්බ් එකම තමයි මෙතන කියන්න දාන්නේ. හරිද? මේ පර්ෆෙක්ට් ටෙන්ස් එකේ තියෙන වර්බ් එකමයි. A story has been written. කවුද? හැමදිකම් ලියනවා. මම ඕනම් වරහන් ඇතුලේ දාලා ලියන්න. විභාගයට වරහන් ඇතුලේ දාලා ලියන්නේ නැහැ. හරි. මේ විභාගයට මේක නැතුව ලියන්න පුළුවන්. රිටන් ඕනනම් මොකද? By me. By me. වරහ මේක අවශ්‍යම නැහැ බයි හරි මේක තේරුණාද මේක තේරුණාද මේක තේරුණාද මේකෙදි තේරුම තමයි පුතේ මොකද්ද මම I have written a story මම ලියලා තියෙනවා කතාවක් දැන් මොකද කතාවක් ලියලා තියෙනවා මම විශ් අවුලක් නැහැනේ අවුලක් නැහැනේ තේරුණාද හරි ලොකුවට අවුලක් නැහැ හරි තේරෙන්නේ නැතිම වීඩියෝ එක ආයෙ බලන්න ඕනි හරි කලින් පැසිව් මුලින් ඉඳන් බලන්න ඕනි අපි මේ පැසිව් වල හතරවෙනි දවස් මම හිතන්නේ මේ කතා කරන්නේ හතර වෙන්නේ නැත්තම් පස් වෙනි දවස නැත්තම් හය වෙනි දවස. හරි අවුලක් නැහැ. අවුලක් නැහැ. හරි මේ විභාගයට මාර වැදගත් නැහැ. උඹලට ලබන 30ක් 40ක්ම ගන්න පුළුවන් එක මේක. බීන් දාන්නේ ඇයි? ඒක නීතියක් පුතේ. ඒක නීතියක්. බීන් දැම්මේ නැත්තම් මේක පැසිව් වෙන්නේ නැහැ. මේක නීතියක්. හරි ඒකේ තේරුමක් වෙන්නේ නැහැ. මේ බීන් කියන එකට තේරුමක් නැහැ. ඒක දාන්න ඕනේ නැත්තම් පැසිව් වෙන්නේ නැහැ කියන්නේ. තේරුණාද? හරි. හරි මේ වැඩේට යනවා. ඊළඟට පැසිව් වොයිස් ලියන්න දෙන්නේ නැහැ අපි ඒවා අපි බලනවා අනිවාර්යයෙන්ම ලියන අපි පැසිව් වොයිස් ලියනවා පැසිව් වොයිස් 1000කට වඩා ලියන වාක්‍ය අපි පැසිව් වොයිස් වාක්‍ය 1000කට වඩා ලියනවා හරි ඇක්ටිව් වොයිස් වාක්‍ය 1000කට වඩා ලියනවා බොරු නෙමෙයි
සමහරවන් ඉන්නවා මගේම ප්‍රශ්න 500කට වඩා දැන් කරපු අයිය මගේ අර ප්‍රශ්න 500ක් කලින් කරානේ පාස 500යි උදේ 100යි ප්‍රශ්න 600යි හරි මේ they have will දැන් මෙහෙම එකක් තියෙනවා තව එකක් මොකද්ද මේ සිංහල තේරුමක් ගන්න නැත්නම් ලියාගෙන ඉන්නා they have built built they have built a house they have built a house ඒ කියන්නේ මොකද්ද ඔවුන් ගයක් ගොඩනගලා තියෙනවා they have built a house ඔවුන් ගයක් ගොඩනගලා තියෙනවා හරි දැන් මොකද වෙන්නේ දැන් මොකද වෙන්නේ මෙයා උඹලට ගන්න ඕනේ දැන් මෙයා උඹලට ගන්න ඕනේ හරිද දැන් මොකද වෙන්නේ මොනට ගනිලා දැන් ලියනවා මොකද්ද a house හරි ඒක හරිනේ ඒක ගත්තානේ දැන් මොකද කරන්නේ දැන් choice එකක් තියෙනවා මොකද්ද have and has ඔබ මෙතෙන්ට ඇවිල්ලා බලනවා මන්නේ මොකද තෝරගන්නේ තේරෙන්නේ මොකද්ද මෙන්න මේක ඇයි ඒ හේතුව තමයි මම ඒක වචන නිසා singular හින්දා එහෙනම් මොකද වෙන්නේ has හරි මේ පැත්තට යටි බලනවා උඩ කාලේ මොකද්ද perfect tense එකදී අපි යොදා ගන්නවා මොකද්ද being මේකට තේරුමක් තියෙනවද නැහැ බා නැහැ හරි එහෙනම් be මොකද්ද වෙන්නේ මෙයාව ගෙනල්ලා මෙතන දානවා මොකද්ද build built මොකද්ද ඕන නැදාන by power එකට ඉන්නේ they data අපි ගන්න මොකද්ද they හරි ලියවා අවුලක් නැහැනේ හරි මේ මේවා තේරෙන්නේ නැහැ කියන්නේ පොඩේ මේවා තේරෙන්නේ නැහැ කියන්නේ සිරාවටම මැසේජ් එකක් මේ මේ පැසිව් තේරෙන්නේ නැහැ කියන්නේ සමහරට ඇක්ටිව් පරිවය ඇති උඹට ඇක්ටිව් පැසිව් තේරෙන්නේ නැත්තම් පැසිව් මුලින්දම බලපන් තේරෙන්නේ නැත්තම් මගේ ඇක්ටිව්ස් ඇක්ටිව් වොයිස් ටිකත් වීඩියෝස් ටික මුලින්දම බලපන් හරි ඒ වීඩියෝස් ටිකත් තේරෙන්නේ නැත්තම් මැසේජ් එකක් දාපන් සර් තේරෙන්නේ නැහැ කියලා හරි මේක මොනවද දන්නේ නැහැ සර් හරි මොන කාලයේද සර් පර්ෆෙක්ට් ටෙන්ස් එක මේ මෙතන කාලය හොයන්න කලින් පොඩක් රූල් එක පොඩක් කටපාඩම් කරගනින්න විභාගයට ඕනේ හින්දා වාක්‍ය හදන වෙද්දී වාක්‍ය අපි හදාගෙන යද්දි පුතේ ඔයාට තේරෙන්නේ මේ රටාව මොකද්ද මේ රටාව මොකද්ද මේ රටාව මොකද්ද හරි බලට ගොඩාක් මොණි නම් දැන් බලට මේ ඉංග්‍රීසි වල සෑහෙන ඇතුලකට යන්න ඕන නම් ලොකු ඇතුලකට යන්න ඕන නම් වරෙල් අපේ ක්ලාස් වලට සාමාන්‍යයෙන් අපේ ක්ලාස් වල ඉංග්‍රීසි වලට ඉන්න එකේ සතියේ දවස් 7ක් 8ක් විතර අපිත් එක්කමයි ගැවසෙන්නේ. හරි එහෙම තියෙනවා. තව වෙන තියෙනවා දැන් 25 පටන් ගන්න ඕල් ටේ මගේ කෝස් එක එක දිගට සති එක සතියේ දවස් 5ම පන්ති තියෙනවා එකට. එක දිගට මාසයක් පොතක් තියෙනවා ඒ පොත ඉවර කරනවා. එතකොට මූලික දැනුම කියන එක ඉංග්‍රීසි වල අහු වෙනවා උඹලට. ඕන නම් වරෙල්. හරි. හරි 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 වැඩිට යනවා හරි උඹලට මොනවද විස්තර දැනගන්න ඕන නම් මේකට මැසේජ් එකක් දාපල්ලා කෝස් එක පිළිබඳව විස්තර කරන්න ඕන පුතා ඒ කෝස් එක ගැන විස්තර දාන්න හරි අපි යනවා ඊළඟ එකට අපි යනවා ඊළඟ වාක්‍යයට හරි පුතේ කෝස් එක එක දිගට මාසයක්ම කරනවා සති දවස් 5ම කරනවා ඒකේ පාඩම් 30ක් තියෙනවා ඒ පාඩම් 30 කරනවා ඒ පාඩම් 30 වුණා කියන්නේ උඹට සෑහෙන පරස්සයක් පුළුවන් වෙනවා මේ වගේ මම කතා කරන එක නතර කරලා එහෙම නෙමෙයි කෝස් එක කරන්නේ හොඳට මාත් එක්ක කතා කරන්න පුළුවන් ලොකු කලන ප්‍රමාණයක් ගන්නේ නැහැ ඒ කෝස් වල සතියේ උදේ දවස් වල තියන්නේ එක දිගට මාසෙම තියෙනවා රුපියල් 1000යි ගන්න හරි පොතක් තියෙන්නේ මෙන්න මේ පොත කරන්න මේකේ ග්‍රැමර් බුක් 1 කරන්නේ 1 එක කරන්නේ මේ පොත කරලා ඉවර වුණාට අනිත් පොත කරනවා මේ පොත කරන්නේ කැමති නම් වරෙල්ල මේ 28 පටන් ගන්නවා 28 වෙනිදා ක්ලාස් එක පටන් ගන්නවා ළමයි සම්බන්ධ වෙලා ඉන්නවා කැමති නම් සම්බන්ධ වෙන්න පුළුවන් ළමයිට 28 පටන් ගන්නවා අපේ බැංක් account වලට සල්ලි දාලා රුපියල් 1000 සම්බන්ධ වෙන්න පුළුවන් හැමදාම ගෙවරුවේ බඳින්න හරි ඒක හොඳ chance එකක් මේ පාර 11 වස්ත කරන්න ඕනේ. හරි. ඊට පස්සේ මේ වෙන වෙයක. He has broken my law. මේ ඔහු මොකද කරලා තියෙන්නේ? He has broken my window. ඔහු මගේ ජනේලය කඩලා තියෙනවා. ඔහු මගේ ජනේලය කඩලා තියෙනවා. දැන් වැඩිද
වැඩේ වෙලා ඉවර. හරි. මේකව ගන්නවා ඉස්සරහට. මේ my one ego කියන එක වැරදලා ගන්න වෙනවා. මොකද my එකත් ඒකෙම කෑරලා. හරි. හරි. අපි වෙනම ඔය ඇයි මේ my my name කියලා අපි ඒවා වෙනම ඉගෙන ගන්නවා. හරි. පුතේ ඔන්න දැන් my method එකේදී my capital වෙනවා. හරි. m capital වෙනවා. my window. දැන් මෙයා ඒක වචනයි. ඒකින්ද ඔයාම කියන මොකද දාන්න කියලා? හරි. එහෙනම් මෙතෙන් දාන්න පුළුවන් මොකද්ද? has එක. එහෙනම් මොකද්ද? my window has මොකද්ද? has broken. been broken. how the by මොකද්ද? by him. my window has broken by him. එන මොකද්ද මේ by him නැතුව මම මේක අපි කියන්නේ මේක අවශ්‍යම නැහැ. බියන්න. මෙතනින් ඕන නම් වාක්‍ය ඉවර කරන්න පුළුවන්. මේ මේක කියන්නේ ඔහු පීදුරව ජනේලයේ කඩලා දිනවා. දැන් මොකද්ද? අපි කියන්නේ මොකද්ද? ජනේලයේ කඩලා දිනවා. ඒක තමයි වැදගත්. මුලට ගත්තේ එකයි. දැන් ජනේලයේ දාන තමයි කතා කරන්නේ මොකද්ද? ජනේලයේ කඩලා දිනවා කියලායි අදහස එන්නේ. හරි. ලියාගත්තා. හරි පුතේ. ලියාගන්නවා ටක් ගාලා. පැය භාගයක් තියෙනවා. පැය භාගෙට දන්නවනේ ගිසටි කරපු ස්පීඩ් එක. එකෙනා හොතර උඩට දාගන්නා මේ ටික මං බබා ටයිප් එකේ කරගෙන යනවා හරි මං හිතනවා තව පැහැදිලි කිරීම ඕනද ඕන නම් කියන්න හරි මේ මුකුත්ම දන්නේ නැති එකට මේ ටික කොච්චර පැහැදිලිවත් තේරෙන්නේ නැහැ පුතේ මුකුත්ම දන්නේ නැත්නම් ඔබට මේක කොච්චර පැහැදිලිවත් තේරෙන්නේ නැහැ ලාවට අර ඇක්ටිව් වොයිස් දැනගෙන පැසිව් ලාවට ඉගෙන ගන්න එකට මේක තේරෙනවා හරි එතකොට සිනාම සීන් එක තමයි මැසේජ් එකෙන් දාලා ගොඩ යන බලපන් තේරුණාද ඒ හතක් ගත්තට ඒ හතක් ගත්තට වැඩක් නැහැ. ඒ අටක් ගත්තට වැඩක් නැහැ. ඉංග්‍රීසි වලට එසේ ගන්න ඈ. පැනපල්ලි දෙයි. හරි දැන් ඉතම තේරෙන්නේ නැති එක ඉගෙන ගන්න බලපන්. මේ ඉංග්‍රීසි ගැන එන ලොකු සීන් එකක් නෙමෙයි. පටලේසි. හරි. හරි මේක මේක අවුලක් නැහැනේ තේරෙනවනේ පුතේ අවුලක් නැහැ අවුලක් නැහැ අවුලුන් ඉන්නවා ඇති අවුලුන් ඇති අනිතුන්ට අවුලක් නැහැනේ හරි අවුලක් නැහැ හරි මේ ඊළඟට ටක් ගාලා ලියාගත්තා හරි මෙතන 8 වසරුණුත් ඉන්නවා 9 වසරුණුත් ඉන්නවා හොඳට තේරෙන්නේ ඇයි මේ අවුල තියෙන්නේ ඔබට මුලින් ඉඳන් අහුුන් නැති එක වරෙන් අපේ ක්ලාස් එකට මුලින් ඉඳන් අල්ලන්න පුළුවන් හරි හරි හරි. හරි. yes. මේ යනවා ඊළඟට. හරි පුතේ යනවා බැස්සා ඊළඟට. හරි. ගැම්මෙන්ම ඵලයක් නැහැ. නැත්තම් මේක තේරෙන්නේ නැහැ. නිකන් කම්මැල් එක ඇනුමක් හරි ගාවොත් ඔබට තේරෙන්නේ නැහැ ඩවුන් යනවා. හරි. මොකද්ද? She has done her work. active voice තමයි. මොකද්ද? She has done her work hari karma meka tag gala karanawa he has done her work her work ayage wada me ehena mokada wenney penna meya thamai mokadda hondara balapa meya subject ekak meya have ekak me verb ekak me tiyenne මේ තියෙන්නේ ඔබ්ජෙක්ට් එක හිමීට ගන්නවා මෙතෙන්ට හරි එහෙනම් මොකද වෙන්නේ her work කියන එක තමයි මොකද්ද her work කියන එක තමයි මේකේ දැන් සබ්ජෙක්ට් එක වෙන්නේ එයා ගැන තමයි කතා කරන්නේ මොකද්ද her work කියන්නේ මොකද්ද පුතා ඇයගේ වැඩ her work මොකද්ද එහෙනම් her work ඒකවචනද බහුවචනද work ඒකවචනද බහුවචනද මෙයා සිංගියුලර් ප්ලුරල්ද මෙයා වෙන සිංගියුලයි දානවා අපි එහෙනම් has එක has වලට පස්සේ අපි දාන වෙන්නේ been එකයි මෙතන has තියෙන හින්දා එහෙනම් her work has been done වැඩ කරලා තියෙනවා ඇයගේ වැඩ කරලා තියෙනවා done how the by how the she එක එහෙනම් අපි දාන by her හරි කියනවා එහෙනම් මොකද her work has been done by හරි සුපිරියටම තේරෙන්න ඕනි මේවා මෙහෙම නෙවෙයි නෙමෙයි මේවා වාක්‍යයත් එක්ක ගලපාදි තමයි ඇඩෙන්ඩ ගලපන්න පුළුවන් මේ සුපිරියට හරි හරි ඒවා තමයි අපි ඉස්සරහට ඉගෙන ගන්න. හරි. එදින් දිගටම අපිත් එක්ක සම්බන්ධ වෙන්න බලපාලා මේ
මේ ළමයි මේ මේ කාලේ ළමයිට කොවිඩ් හින්දා කොරෝනා හින්දා අපි උඹලගේ ක්ලාස් ෆීස් මාස මාස 6ක් යනකම් රුපියල් 200 දක්වා අඩු කරලා තියෙන්නේ. ඉතින් පුළුවන් තරම් ඉක්මනට අපිත් එක්ක සම්බන්ධ වෙයලා මේ සම්බන්ධ වෙන විදිය පුතේ කියන්නේ මේ ක්ලාස් ෆීස් කීයද මාසෙට රුපියල් 200යි. හරි. එහෙනම් අපි දන්නවා මේ හැමදේම සම්බන්ධ වෙනම අපි ක්ලාස් වල ඉන්නවා කියලා. හරි. ඉතින් බැරි ළමයි කොහොමද try කරන්න සම්බන්ධ වුණොත් ඇතුලේ ගොඩාක් ක්ලාසස් තියෙනවා ඔයාලට ඒවට සම්බන්ධ වෙන්න පුළුවන්. හරි. හරි. ලබන සතියේ ඉඳන් ගොඩක් වෙලාවට 25න් පස්සේ ඔයාලගේ ගොඩක් අයට අපිත් එක්ක සම්බන්ධ වෙන්න බැරි වෙයි. හරි. ඒක නිසා try කරපල්ලා අපිත් එක්කම ඉන්න. හරි. හරි. මේ තාම අපේ ක්ලාස් වලට සම්බන්ධ වෙලා නැති දරුවෝ. හරි. ඔන්න මේ මම මේ තාම නෝට්ස් නැති වුණ යති මෙතන. නෝට් එහෙම නැති දරුවෝ ඇති මෙතන. හරි පුතේ. नोट एम नर मे ग्रूप अडवेट हरी मैं ग्रूप चुट मे ग्रूप अडवेन वाला नोट हम हग्गा अडवेन नोट मरी हरी नोट मरी हरी हरी वे बहिना हरी क्लास I have not received the telegram. Magadhe na magadhe na. Aaj ek magadhe na kute. Pen na maya ten ten na ma. Aaj pen na maya. Or telegram kine ke paay na objecte ke. Madal niya ke pen na ten ten na. Aaj ek na magadhe na. Or telegram. Aaj. Hi. Telegram has not been received by me. Hi. Yeah, that negative form. Hi. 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 Today we are going to give you some more information about the new mockery match. Hi. Oh, yeah. We are going to do a mockery match. Hi. Make it clear. That's the wrong negative form. सर्व हिरे मिला हरी हरी हरी
මේ කොහොමාරි ලොකුවට ක්‍රියර් කැටියක් බලාපොරොත්තු වෙන්න එපා. මේ කාලේ පැහැදිලි නැති නිසා ඔබට ලියන්න පුළුවන් විදිහට ලියා ගන්න. කැටි කැටි එහෙම කමන්න බෝඩ් එකේ ලියනවා මේ කැටි ලොකු දෙයක්. හරි. අර ෆීල් එකක් තව තියෙන ක්‍රිය එක නැතුව ලියා ගන්න. හරි. මේ පැහැදිලි නැහැ කියනවා දෙන්නේ තුන් දෙනෙක්. පැහැදිලි වුන් ඉනවද කියලා පොඩක් හරි. පැහැදිලි වුන් ඉනවද පොඩි? Unclear. හරි. දැන් පැහැදිලිද? හරි. මේ පැහැදිලි නැති අයගේ පැහැදිලි मेरा पड़ी पड़ी खाटू हर हर मेघ हर अभी はい。答え。いらげた。はい。 She has not written a story. She has not. Yeah, you must clear that story. Story got clear that. Ena mukar veni. She has not written a story. Ya mukar mukar. Ena mukar veni. Then ya mukar mukar. Hari. Ya mukar veni. Hari. Mukar. Hari. Ya mukar veni. Meow put it around here. A story. Never again. Ek vachan tha mahu vachan has aye me ek vachan hai has number one not hamad kiwa me ye ma abhi karna bolwa mohan short form hai abhi no has
ක්ලාස් කර විස්තර ඕන නම් මැසේජ් එක දාන්න ඔය ග්‍රේඩ් එක දාලා එතකොට විස්තර වෙනවා පුතා යනවා ඊළඟට හරි චලයි ආ නෑ she has not කරේ දෙනවා මට මේකට she has not cheated cheated anybody තාකා මේ උත්තරේ දෙනවා නෑ දානවා කොහොම හරි කියලා දෙන්න තාකා උත්තරේ දෙනවා සර් උදේ පන්දාගෙන මේ උදේ මේ දවස්වල පන්දාගෙන පුදී මේ 500 පැනලා නැහැ හින්දා සෙට් එක 500 තමයි රවුන්ඩ් එක වැඩි හින්දා තමයි මට ඉන්ටර්නෙට් නැත්තේ ලවර් සඳහා පේපර් ක්ලාස් එක කොහොමද තියෙනවා ඉන්ටර්නෙට් එකක් අල් දෙන්නේ ගන්න හදන්නේ යන්නේ ඉබල හින්දා එතකොට ඒකට සබ්ජෙක්ට් එක යනවා එතකොට හරිය ගන්න කියන්නේ දැන් මේ ක්ලාස් එක අවුලක්නේ මෝර්නින් ක්ලාස් එකේ මම පස්සේ පටින්න කොට ගැළුවක් තියෙනවා එතන මේකට උත්තරේ මට මේකට මම කැඩි කැඩි යවන්න කමක් නැහැ උත්තරේ උපල්ලා උත්තරේ අන්තිමට උත්තරේ කියන්න බා හරි උත්තරේ උත්තරේ මම තරගා මේක උත්තරේ පළවෙනි දෙවෙනි සෙවෙනි වැරදි රාශිකා වැරදි උත්තර වැරදි නෑ මට තව උත්තරයක් ආවේ නෑ බෝඩ් එක පෙන්නන්න ඕනේ නෑ මම ඔය මං හරි එලියලා උපල්ලා තියන පේනවනේ බෝඩ් එක ඔය නෝට් එක තියෙනවනේ ඒකේ උත්තරේ මං ඉල්ලන්නේ බෝඩ් එකේ මහුලක් පෙන්නන්න ඕනේ නෑ මට කවුරුත් තව උත්තරයක් දෙන්නේ නැහැ. තව කාගෙවත් උත්තරයක් හරි එකක් ආවේ නැහැ. ආයෙවත් ආවේ නැහැ. හරි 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 පොඩි පොඩි අවුල් තියෙනවානේ හරි උත්තරේ වන්න පුතා මට පේනවා මං හදාගන්නකම් ඔයාලා උත්තරේ වන්න මාව බලන්න ඕනේ නැහැ උත්තරේ බලලා තාම උත්තරයක් ඉන්නේ නැහැ හරි උත්තරයක් ඉන්නේ නැහැ මට තාම ඉන්නේ නැහැ උත්තරයක් හරි එක හරි තාම ඉන්නේ නැහැ උත්තරයක් හරි උත්තරේ වන්න
मेसेज कर
එතකොට අද අපි මෙතන ඉවර කරනවා. දබර සත්‍ය වෙන්නේ මේ කරදර නැතිවවා කියලා තේන්නේ. මේ කරදර දබර සත්‍ය වෙද්දී නැති වෙයි. හරි? නැති වෙයි දබර සත්‍ය වෙද්දී. හරි පුතේ. මේ අද රෑ නිකන් අර ඉත 11 වසර නයිට් ක්ලාස් එක නෑ. එතකොට අද නෑ. හරිද? ලවණ සතිය ඉඳන් පේපර් ක්ලාස් එක එහෙම තියෙනවා 9 හැමාරින් ඉඳන් කියවෙනකන්ද? නැහැ හැමාරින් ඉඳන් 12 වෙනකන් ලවණ සතිය 11 වසර පේපර් ක්ලාස් එක තියෙනවා. 9 හැමාරින් ඉඳන් 12 වෙනකන්. හරි ඒවා ඉස්සරහට තියෙනවා. බලලා දෝරමාරාසි මට පටමාරාසි එහෙම කරනවා. හරි. YouTube එකේ මගේ videos බලන්න ඕන නම් මේකෙන් බලයලා පුතේ බලන්න පුළුවන් වෙයි. YouTube එකේ මගේ videos බලන්න ඕන නම් ඔයාලා වෙන මේකෙන් යන්න. හරි. එක් මට අපිට සම්බන්ධ වෙන්න. එක් මටම අපිට එක සම්බන්ධ වෙන්න YouTube යනවා. හරිද? පුතේ එක් මට මේ පාර අන්තිම කාලේ හම්බ වෙලා අන්තිම රාස්තිකේ අන්තිම සති දෙකද ළමයි වර්ගයකට උන්ට තරහ උන්ට විශාල කියනවත් ආවනේ ඒකට ආදාචි පාස් කියලා ඔක්කොම හරි ඉතින් මේ ඉතින් ඉංග්‍රීසි ගොඩක් කියවන්න අමාරු අනම්මන කතා කරන කට්ටියට අර ස්ටෝරි බුක් එකක් තියෙනවා ඒක පටන් ගන්න අවශ්‍ය නම් සිග්නල් නැහැ हरि සර් සබ්ස්ක්‍රයිබර්ස් ලා 1 මිලියන් ෆයින්ඩ් වුණා. තැන්කියු. හරි. හරි පුතේ හරි කටරම තැන්කියු වෙරි මච්. හරි. එහෙනම් දුක්සාරයි. පරිස්සමෙන් එනකොට ගුඩ් බයි කටරම. තැන්කියු වෙරි මච්. උඹලා මගේ වීඩියෝ එක බලන්න. මගේ ක්ලාස් එක ආවට. මගේ වීඩියෝ සත්‍යෙන් ආපු ළමයි